දැන් ඉතින් දණිස්සේ අමාරු තිබුණා, දැන් කොහොමද ඒක? දැන් ටිකක් ගොඩක් අඩු වුණා. ගොඩක් අඩු වුණා. ඔව්, එන්න ටිකක් යනකොට සද්ද ආවා, දැන් ඒ ඔක්කොම ටිකක් අඩු අඩු වෙලා ගියා. ඔව්, කිසිම වෙහෙසක් මොකුත් නැහැ. ඔව්. ක්ෂණිකවම අඩු වුණා. අඩු වුණා. ගෑස්ට්‍රික් වගේ බඩේ තද වෙලා තුන ඒ ගතියත් අඩු අඩු වුණා. බඩ නිකන් සැහැල්ලු වෙලා. සැහැල්ලුවක්. මං හබරාගේ. ආ, හබරාගේ ඉඳලා තමයි ගොඩට. දැන් ඇවිල්ලා ලෙඩ කීයක් තිබුණා, ලෙඩ කීයක් හොඳ වුණාද? නෑ, ඉතින් මැරුණා කකුල නහරත් හොඳයි දැන්. නහරත් හොඳයි, ගෑස්ට්‍රික් එකත් අඩු වුණා. ඔව්. පපුවට මොනවා වෙනවද දැන්? සැහැල්ලු වෙනව නේ? සැහැල්ලු වෙනවා. දැන් අම්මගේ පපුව සැහැල්ලු වෙනවා, මගේ පපුව හිර වෙනවා. මං ආවිදුවා. හත් වෙලා ඉස්සර මේ කරන දේවල් වලින්. කොහොමද පපුව? දැන් සුවයක් තියෙන ටිකක්. ඔව්. දැන් ටික අඩුයි නේ? දැන් ටිකක් අඩුයි. දැන් ඇඟිලි ඇඟිලි ගසන්න පුළුවන්. පුළුවන් වැඩ කරන්න. ඔව්. දැන් දැක්කනේ මොකද ෆ්‍රිජ් එකේ ලොකු වේදනාවක් තිබුණා. මේ අතක් භාගයට තමයි ඉස්සුවේ උස්සන්න බැරුව හිටියේ. දැන් උස්සන්න පුළුවන්. ආ, හොඳටම උස්සන්න පුළුවන් අත. දණිස් දෙකේ වේදනාවක් නැතුව ගියා. ඔව්. වේදනාවක් කකුලේ වේදනාවක් තිබුණා, දණිස් නමන්න බැරුව හිටියේ. දැන් නමන්න පුළුවන් නේද? ඔව්. නමන්න පුළුවන්, වේදනාවත් අඩු වුණා. ඔව්. නැගිටලා බලන්න කොහොමද කියලා පහසුවක් දැනෙනවද කියලා. ආ, නමන්න පුළුවන්. සැහැල්ලුයි නේ? ඔව්. ඉතින් ඔහොම වේදනාවෙන් දැන් හිනා වෙනවා. දැන් හොඳයි. කැක්කුම අඩු වුණානේ. ඔව්, අඩු වුණා. අපේ අමාරු තියෙන ඒවා ඔක්කොම සියලු අසනීප ඔක්කොම ටික අඩු වෙලා යයි. ඔබ දන්නේම නැතුව ඔබේ සැඟවිච්ච භයංකාර රෝග ඔබෙන් ඈත් වෙනවා. අත් දෙක උස්ස ගන්න බැරුව බොහොම අමාරුවෙන් හිටියේ. කකුලෙත් ලොකු වේදනාවක් තිබුණා. මේවා මෙහෙම අල්ලන්නත් බැරුව හිටියේ. දැන් උස්සන්න පුළුවන් නේද? ඈ හොඳටම උස්සන්න පුළුවන්. කකුලේ වේදනාව දැන් කොහොමද ඒ කොන්ද කැක්කුම දැනෙන්නේ? මොකද හිතෙන්නේ මෙහෙම හොඳ වෙනකොට? සතුටුයි. ඔව්. දැන් අතේ බෙල්ල කැක්කුමත් හොඳයි. අතේ කැක්කුමත් හොඳ වුණා. සතුටුයි. කකුල තමයි ඉඳන් දැන් දැන් තියෙනවද ඒක? දැන් නෑ. දැන් නෑ. දැන් නෑ. දැන් තියෙනවා. ටික ගතියක් තිබුණේ බඩේ අඩු වෙලා ගියා. ගෑස් එක. දැන් ගෑස් නිදුක් නිරෝගී සුවය දීර්ඝායුෂ ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමි.